మన గిని జీవితేతుల దల్లెమిం పావుతి. ఏ గిని ఒక్కమ నివెనతురు జీవితేత సనసిల్లక్ నే మి తావకాలిక గిని నివిల్లక్ ఎత్తరా కొటసక గిని నివిల్లక్ మే కరేన్. ఏక నిసా మేకే తరం సలికి యుత్తక్ నేవేయి బుదు పియానన్ హంసే సంపూర్ణం జీవిత గిని సామేక నివాదమీమట ఊవమనా కరణ మార్గే ఒస్సే తమంగే కటయుతు గెనిచ్చ బావ తమంగే సీ సామ కరుపు బావ ఏ వగావ హుదాకార కెరిచ్చ బావ ఉన్నహాన్సే పెన్నమిన్ ఈట పస్సే ఉన్నహాన్సే పావిచ్చి కరుపు ఈ తమన్నహాన్సేగే సీ సామ కెరీమట ఉన్నహాన్సే పావిచ్చి కరుపు ఆం పన్న పిలిబందు విస్తర కిదిరిపత్ కిరీమేది తమై శబ్దా బీజం తపో ఉత్తి కియన మే గాథావు కియన్న సిద్ధ ఉనే. దెన్ ఏకే సామాన్య అపి సారాంశే సిహిపత్ కరణవానం దై ఉన్నహాన్సే గొనుకొల్ల పెన్నువ జీవిత తుల వగావక్ గుణ వగావ కిరివే ఏ గుణ వగావ కియల విశేషం వెంకలే అగుణ వగా కరండో ఉన్నాయి జీవిత తులు అనివార్యం. నికమ్మ జీవిత తుల తీయన్నే అగుణాయి అగుణ తీయన నిసాయి గుణ వగా కరండ సిద్ధ విరాసా జీవిత తుల గుణ వగా కరణ పుజ్జలే పిసిన్ ఒహుగే క్రియామార్గే సంవిధాన కలయుతు పిలివెల బుధాముదురు ఎకట్ ఎకక్ సంబంధ కరమిన్ పెన్నపు ఆకారేకు ఈ గాతావి తీయ ఒకటి కెనెకుట హొంద వీమట సంపూర్ణం అదహసక్కో హొంద వీమి అదహసై ఏకట ముల్ నెండో యం కిసి కెనెక్ కొయ్య వెడే కరన్ని గియాత్ ఒకట ఇల్లాం అవస్యని ఏ కెరువావ పిలిమంద అదహస ఏ అదహస ఇస్సర తబాగే నాయి ఏ ఇత ఉమనాకరణ క్రియా పద్ధతి ఆరంభ కరండో. దెన్ మెతన బుధాముదురు పెన్నాన్నే యం కిసి కెనెకుగే జీవిత దాహయ నివన వెడే కరగన్ యం కిసి కెనుకుట అవశ్యనా ఏ జీవిత దాహయ నివన క్రమే గుణవగా కిరీమ తమంగే సితతుల హెమ వెలేమ తిబే తీమా మే పరమార్థే ఉడ మమ ఏ నివీమ లబాదెన్నావు గుణవత్కమ నితరమ మగిన్ ఇటు వేయు తక్కిన ఎక ఎలాంగ తిబీమై మే శ్రద్ధావకే ఇతొకటి శ్రద్ధావే కియల గత్త వచనేం పెన్నాన్ని అదహసక గబ్బెలా తీన ఎక్తర ఆకృత్యక్ హెడయా ముకద్ద మమ గుణవత్ జీవిత్యక్ గత కల యుతుయి గుణయం పిలిహి మక్ వెండ ఇడ దెన్న హొంది నహా కియన మే తద్దబల అధిష్టానయక్ వగే హంగీమక్ సంతానిక పవత్తా గనీమై ఒక శ్రద్ధావ కియలా కివ్వే. ఇతొకటి ఏక బీజయక్ వెనువై కివ్వ ముకద్ద బీజయక్ వెనువై కివ్వే అర ఎదా అపి విస్తర కలా బీజయక్ హితోపా ఏక దిన రసాయన వలట అనువై పొలవెన రసాయన అదిన్ని కియ. ఇతొకటి మెతనత్ అర శ్రద్ధావ బీజయక్ కియలా పెద్దే ముకద్ద ఏ అదహసట అను ఏ అదహసే తిన కరుణ సంపూర్ణ కిరీమటై ఒహు సాం బాహిర లోకెన్ సీల్ ఉపకార గన్ని అర అదహస సార్థ కరంద అన్నేక నిసా బీజయన నామే హరియటమ గెలపున. ఇతొకట శ్రద్ధావ బీజయక్ కున హటి ఇలంగట అర ఇలంగట పెన్నువ శ్రద్ధా బీజం తపో ఉట్టి వెస్స కివ్వహామ నిరంతరం తితమనయక్ అవశ్యాయి ఏ బీజయ పెలవెండ. ఇతొకట మీ శ్రద్ధా బీజయ పెలవెండ హెమ వెళ్ళేమ తపస్కి ముఖద్ అర తమం గత్త అదహస్ మమ గుణవత్ కమిన్ యుక్తవ జీవత్ ముఖద్ ఏ గుణవత్ కమ్ తమై జీవిత దాహ నతి కరే ఏక మతకే తబాగెన మే తపసై గెలకి ముఖద్ ఈట విరుద్ధ హంగీ మెనవనం ఏవా ఒక్కమ పరిహరణేట నొగెన ఈట పక్షపాతి హంగీం ఎక్క జీవితే పవత్తా గనీమే క్రి
ක්‍රියා මාර්ගයයි ඔය තප තප තැවීම කියලා කියන්නේ. එතකොට ඒ භාවනාවයි කියලා කියන්නේ ඕකට. එතකොට ඒ ක්‍රියාවෙන් තමයි අර ශ්‍රද්ධාව කියන අදහසේ සාර්ථකත්වයක් නංවන්න පුළුවන් අර විදිහේ ක්‍රියා මාර්ගයක් ගෙනියන පුද්ගලයාට පමණයි. එතකොට හැම වෙලෙම ශ්‍රද්ධාවෙන් ගත යුතු ප්‍රයෝජනෙ ලබන්න නිරන්තරයෙන් අර ඊට අවහිරකම් කරන සියල්ලෙම ජීවිතය අයින් කරගන්න ඕනේ. ඒකට කියව තපස කියලා. ඊළඟට පඤ්ඤාමේ යුගනංගලං ඒක කිව්වා මේ අර නගුලයි අර අර වියගහයි. එතකොට ඒ පෙන්වීම මොකද්ද? හැම වෙලෙම නිසි මග යාමට. නිසි මගේ කිව්වේ එයා තෝරලා තියෙනවා කලින් නිසි මග මොකද්ද ජීවිතේ ගෙන යන්න ඕනේ. අර වර්ධින් බේරිලා යන ජීවිත ගමනක යෙදෙන්න ඒක නොමගට නොයන්න උවමනා කරන වියගහ වගේ දෙපැත්තම සමව තබාගෙන කෙලින් යන ගමනක යෙදීමක් ගැන මෙතන පෙන්නේ. එතකොට ඒකෙන් ප්‍රඥාවයි ඒකට බුදුහාමුදුරු ඉස්සරහට දැක්. ප්‍රඥාවයි කියන්නේ හැම වෙලෙම නිවැරදි තීරණ වීමටයි ඔය ප්‍රඥාව කියන වචනේ පාවිච්චි කරන්නේ. නිවැරදි. නිවැරදි කියලා කිව්වේ කොහමද? තමන්ගේ යහපත ජීවිතය යහපත සකස් කිරීමට උදව් දෙන යම් පැත්තක් හෝ යම් දෙයක් තියෙනවා නම් ඒ දේ තමා විසින් පාවිච්චි කළ යුතුයි, මේ දේ අනර්ථකාරී දේවල් පාවිච්චි නොකළ යුතුයි කියන හැඟීම හැම වෙලේම තමා තුල රැවදෙන්න ඕන ගතියයි පෙන්වන්නේ අර මධ්‍යස්ත මැදහත් අර වියගහ අර නගුල අදින්න වියගහ උදව් කරන්න වාගේ ගොන්නුන්ට අර දෙපැත්තම සමතාවයේ කියලා කිව්වේ මොකද්ද? නරකට පිළිපදින හැටි හොඳට පිළිපදින හැටි වර්ග දෙකයි. නරක ධර්මයක් සිතට ආවොත් ඒකෙනුත් තමා ඒක නරකය කියලා එකත් එක්ක විරුද්ධ වුණොත් මෙතන තමා නරක සිද්ධ වෙනවා. මොකද්ද? නරක ධර්මයක් සිතට එනවා, නරක ධර්මයක් ගැන විරෝධය. ඒකට ඒකට පිළිපදින හැටි මේ ප්‍රඥාවෙන් තීරණය කරන්න ඕනේ. ඒකත් එක්ක තමාගේ සිතුවිලි සම්බන්ධ කරලා අර ශ්‍රද්ධාවෙන් ගත්ත අදහස බිඳ ගන්න නරක. අන්නේ තීරණේ උඩ අර ක්‍රමේ උඩ ප්‍රඥාව බුදුහාමුදුරු වියගහටයි නගුලටයි පෙන්නවා. ඊළඟට හිරීස හිරිය මේ කියන්නේ අර නරක දෙයක් කරන්න ඉදිරිපත් වෙනකොට ඒකට හැකිලෙන ගතියෙන් කලේ මොකද්ද? නරක දේ කොහොමවත් කරන්නේ හොඳ දේ පුළුවන් තරම් කරනවා කියන හැඟීමයි එතන පෙන්නේ. නරක දේ කොහොමවත් කරන්න හොඳ දේ කොහොම හරි කරන්න කියන ඒක අර ධාන ආයුධයට සම්බන්ධ කලේ අර නගුලේ මේ අර අවසාන අග්නිසි තියෙන අර පොළොව කපාගෙන යන කොටස වගේ නගුලිස කියලා කිව්වා ඒක. එතකොට දැන් මෙතනින් පෙන්නනවා ඒ සිටිවිලි රටාවක් සම්පූර්ණයෙන් ජීවිතේ දුකින් මුදා ගැනීම සඳහා සිටිවිලි රටාවක් සකස් වී යුත්තේ කොහොමද කියලා. එතකොට දැන් අපිට අපි කියනවා අපි ගුණ ධර්ම රකින්නවා, පව් කරන්නේ නැහැ, සතුන් මරන්නේ නැහැ, වරදම් කරන්නේ නැහැ, අපි ඔක්කොම බොහොම හොඳ මිනිස්සු, දැක්කාම hina වෙනවා, මේ තමයි අපි කියන හොඳ. නමුත් ඕව නිකන් අර හොඳේ පොත්ත වගේ. ඒක අපිට පාවිච්චියට ඒ තරම් සමාජයකට හොඳ වුණාට අපේ ජීවිත දුක් නැති කරන්න ඒවා මදි. ඒවා ශිෂ්ට සමාජයකට ඇති. ශිෂ්ටත්වයේ උඩ හොඳ මිනිහෙක් තැනකට නවාතැන් දෙන්න පුළුවන්, වැද්ද ගන්න පුළුවන් කිය ඔය පොඩ්ඩයි ඒකින් තියෙන්නේ. දැන් අපි අර ජීවිත දුක නැති කරනවා කියන ඒ පරමාර්ථය සපුරා ගැනීමට මෙන්න මේ තැනට වැටෙන්න ඕන. ඒ වැටෙනකන් එයාගෙන් අර බලාපොරොත්තු තිබුණට වැඩේ හරියන්නේ නැහැ, කෙරෙන්නේ නැහැ. අන්න එතකොට අපිට පේනවා අපි කොයිතරම් අලුත් දේවල් ටික ජීවිතේ තුළට දාගන්න ඕනද. අලුත් දේවල් කියන්නේ ක්‍රියා පද්ධතියක්, අලුත් ක්‍රියාවල් ටිකක් අපේ ජීවිතේ එක්ක
සම්බන්ධකම් තියෙන්නට ඕන. ඊළඟට අන්දීමට සතිමේ පාල පාචන කියන කෙවිතත් අර වී මේ වැල මොකද අර හී වැල කියන එක. මොකද අර අරකට කැපිගෙන යන ඒ කොටස ඈතින් ඈතින් ඒක ගියාම ඒක පොළොව හරියට හැරෙන්නේ නැහැ. එකකට එක සම්බන්ධ කරමින් හී වැල යන්න ඕන. ඒකයි ක්‍රමය. ඉතින් මේ සතිමේ පාල පාචන සිහියෙන් තමයි ඒක කරන්නේ. අපේ මොකද්ද ඒ කොටස අපේ ගුණ රැකීමේදී හැම ගුණයක්ම එකකට එකක් යාබද වෙන්න ඕනේ. එදා මං මෑණියන්ගේ උදාහරණයක් අරගෙනද කොහෙද මම කිව්වා ඒ එකකට එකක් ගුණය සම්බන්ධ වෙන කරන හැටි. ඒ මොකද්ද යම් කිසි කෙනෙකුට යම් කිසි උදව්වක් තමා හිතවත් භාවයෙන් එහෙම උපකාරයක් කරනවා නම් ඒ උපකාරය පරිත්‍යාග සීවීව කරන අතර ඔහුගෙන් යම් වරදක් වුණාම එතනත් තමාගේ සිතට අගුණයක් නොවන විදිහට වග බලා ගන්න ඕන. හරියට එකකට එක සම්බන්ධ කරලා හීවැල ගෙනියන්න වගේ. එකකට එක සම්බන්ධ කරලා හීවැල ගෙනියන්න වගේ අර ಗುಣ ගති එකකට එක සම්බන්ධ වෙන්න ඕන. මේ මොකද මෙහෙම කියන්නේ හේතුව මෙහෙම තීරණය වෙන්න හේතුව එහෙම අස්සේ කඩතොළු කපලු තිබ්බොත් ඒ අස්සෙන් රින්ගන අගුණ ගති අර ගුණවත් කන් වල තියෙන බලය බිඳින දුර්වලයි. ඒවා සැර අඩුයි. මේක හොඳට සැරට හොඳට ඝනත්වයෙන් හදා ගන්න ඕන නිසා එකකට එකක් සම්බන්ධ වෙන්න ඕන කියලා මේ බුදුහාමුදුරු අර උදාහරණයෙන් පෙන්නනවා. එතකොට මේ ඔක්කොම මේ අර ඥානවන්ත මිනිස්සු අහගෙන ඉන්නවා. එයා සමහර විට ප්‍රශ්නත් අහන්නේ නැති. ඉතින් මේ විදිහේ කෙටි විස්තර නෙවෙයි සෑහෙන විස්තරයක් බුදුපියාණන් වහන්සේගෙන් ඒ පුජ්‍යලයට ලැබෙනවා. එතකොට අද මේ පිරිසට ලැබෙන්නේ ඊටාම කෙටි සුළු විස්තරයක්. එතකොට මේ ටික දැනගෙන වුණත් මේ අද අපි සාකච්ඡා කරන ටික දැනගෙන වුණත් ඕනෑම කෙනෙකුට පුළුවන් තමන්ගේ ජීවිතයේ ඒ පරමාර්ථය ළඟ තියෙනවා නම් මෙහෙම විය යුතුයි කියලා අදත් ඒ පාවිච්චිය කිරීමට පාවිච්චිය කිරීම ඒ නියම ප්‍රයෝජනය ගැනීමට කිසිම අඩුපාඩුවක් කිසිම දුබලකමක් කිසිම නැතිබරිකමක් මේක අස්සේ නැහැ. ඕන හැටි පාවිච්චි කරන්න. හැබැයි එක හේතුවක් මෙතෙන්ට හරස් වෙනවා. ඒ මොකද්ද? අර පුජ්‍යලයක් අර සංසාරේ එන ගමන් තමන් විසින් ජීවිතයෙන් යම් යම් ගුණධර්ම පුරලා එන ගමන් ඒ ගුණධර්ම වල පූර්ණත්වයේ යම් යම් අඩුපාඩුකම් තියෙන්න පුළුවන්. ඒ හුරු අඩුකම් තියෙන්න පුළුවන්. ඒ වගේම තවත් දරුණු කෙලෙස් තියෙන්න පුළුවන්. ඕවා මේ ජීවිතවලදී අපිට බලපානවා. එතකොට එවැනි අවස්ථා එවැනි පුජ්‍යලයෝ මෙවැනි දේවල් වලට සිත යොමු කරනකොටම අර රබර් එක වගේ නිකන් පස්සට වීසෙන ඕව කොහොමයි කරන්නද කොහොමද ඔබ ගන්නද මේ කාලි පුළුවන් මේ ආදි නානා දේවල් ඒකට හේතු පෙන්නමින් අස්කරන්න හදනවා. ඒ මොනවද අස්කරන්නේ? අර කෙලෙස්වල බලපෑම. ඒ කෙලෙස්වල බලපෑම ඊ මේ කරන්නේ ඒක නිසා මේවා කොහොම හරි කළ යුතුයි කියලා දැනගන්නත් ඒකත් යා කෙලෙස්වල බලපෑම කියන එකත් දැනගෙන තියෙන්න ඕන. එතකොට ඔය විදිහේ හැම පුජ්‍යලයාගෙම ඒකට ඉතු විය යුතු තුකං ඉෂ්ට වෙමින් මේ ක්‍රියාවට බැස්සොත් කාටවත් නැහැ බැරි වෙන්නේ. ඒ කාන්තෙම කරන්න පුළුවන්. එතකොට දැන් මේ අපි මේ විස්තරේ පෙන්වුවේ අර ගියපාර මේ කරපු දේශනාවේ එක් තරසාරාංශයක්. එතකොට අද තියෙනවා ඊළඟට බුදුහාමුදුරුවෝ ඒකෙම ඉතිරි කොටස බුදුහාමුදුරුවෝ පෙන්වනවා කාය ගුත්තෝ වචී ගුත්තෝ කියලා. එතකොට දැන් මෙතන කාය ගුත්ත වචී ගුත්ත කියලා කිව්වේ අර සති සිහිය ඒ වගේම ශ්‍රද්ධාව ආදී ප්‍රඥාව මේ කියන මේ ඔක්කොම ඉදිරිපත් කරගෙන ඒවා ගොඩු වෙලා ජීවිතය ඇතුලේ වැඩ කරනකොට මතුවෙන එක්තරා ප්‍රමාණයක ප්‍රතිඵලයක් බුදුහාමුදුරුවෝ පෙන්වනවා කායගුත්ත කියලා. කායගුත්ත කියලා කිව්වේ
ක්‍රියාව සුචරිත බවට පත් වෙනවා ඇති මේ ඒ වායේ අපි කියනවා නම් ඒකේ ප්‍රතිඵල වශයෙන් මේ ගාථාවයි පෙන්නනවා අර කිව් කලින් කිව් කරුණු ටික එකට ගොනු වෙලා එනකොට ඒ ගුණය විශ්ින් ඉදිරිපත් කරන ප්‍රතිඵලය තමයි කායගුත්ත කියලා කිව්වේ සුචරිත ක්‍රියාව කිව්වා එතකොට සුචරිත ක්‍රියාව කිව්වොත් බහුල වශයෙන් අහලා තියෙන වචනයක් ඒක නිසා ආ අපි දන්නවා සුචරිත ක්‍රියාවය හොඳ වැඩ කිරීම සුචරිත ක්‍රියාව කිව්වේ ඒ තරම් පහසුවෙන් තීරණ කරන්න පුළුවන් එකක් නෙවෙයි සුචරිතය කියලා කිව්වේ හැම හැසිරීමක්ම අස්සේ සුවයක් දෙන හැසිරීමක් වෙන්න ඕනේ. ඒකයි සුචරිත කියලා කියන්නේ. අපි මේ සුචරිත කියන නමක් දානවා. ආ මේ ඔය සතුන් මරන්නේ නැහැ. ඉතින් බොහොම හොඳයි. හොඳට කතා කරනවා. ඒ මිනිහා දුස්චරිත වලින් ඈත් වෙලා ඉතින් සුචරිත කියනවා නැහැ. සුචරිත කියන්නේ සුවයක් දෙන හැසිරීම හැම එකක්. සුවයක් දෙන හැසිරීම කිව්වහම සමහර විට අපිට හිතෙන්න පුළුවන් අපින් සුචරිත ක්‍රියාව කෙරෙලම නැවිදින්ද කියලා හිතන්නත් සිද්ධ වෙන්න පුළුවන්. මොකද අපි කෙනෙක් එක්ක කතා කරනකොට ඒ පුජ්‍යලයාගේ කතාවේ කෙනෙක් එක්ක අපි ගමු ක්‍රියාව නිසා හැසිරීම යම් කිසි තැනක හැසිරෙනකොට අපි යම් කිසි පිරිසක් එක්ක ඒ අවස්ථාවේදී එයාට යම් ප්‍රමාණයක පීඩන ස්වરૂපයක් සිතට ආවනම් එයාගේ එතන හැසිරීම එයාට සුචරිත වෙලා නැහැ. එයාගේ හැසිරීම එයාට පීඩාදායක වෙලා දුක්ඛදායක වෙනවා. ඒ මොකද එහෙම වුනේ? එයාගේ හැසිරීම එක්කාස වෙලා තිනව අර මුලින් සද්ධාවෙන් අයින් කරන්න ඕනේ ක්ලේශයක්. සිතට පීඩනයක් ලැබෙන්නෙම ද්වේෂ සිතක් පහළ වුණොත් විතරයි. ලෝභ සිතක් පහළ වුණොත් ඒ ලෝභය තුලින් ද්වේෂය ඇතුල් වෙලා ඒ පීඩන ලැබෙනවා. එතකොට සුචරිත ක්‍රියා කියලා කිව්වේ එයා කරන ක්‍රියාවන් වලදී හැම වෙලේම එයාට සතුටක් තියෙන්නත් ඕන සැනසෙල්ලක් තියෙන්න. සතුට සැනසෙල්ල දෙකම එකයි. ඒ සැනසෙල්ලක් ලැබමි ඒ ක්‍රියා කරන්න ඕන. එතකොට දැන් අපි කියමු යම් කෙනෙක් අතුගාන. ගේ අතුගාන අවස්ථාවේදී ඒ කොස්ස ටිකක් පැටලුණොත් ඒ දමන ඇදගන්න ඒ දමල අදින්නේ තමන්ගේ සිත පීඩනයට පත් වෙනවා. කොස්ස පැටලුනේ මොකක් හරි පුටු කකුලක හරි මොකක් හරි. ඒතර එයාගේ ක්‍රියාව ඒ වෙලාවේදී දුෂ්චරිතයක් වුණා. ඒ මොකද? එයාව දූෂණය කළා. ඒ එතන එයා කරගෙන ගිය ක්‍රියාව වශයෙන් දූෂණයක් ආවා. දූෂණය මොකක්ද? මේ කොස්ස පැටලිලා ඒ තමා කරපු ගානට කරන් දුන්නේ දමල ඇද්දා. ඉතින් කෝ කැලටිවුත් ඒකේ සැඳෙයි. මේ මොකද්ද? මේක තමයි දුෂ්චරිතය කියන්නේ. දුෂ්චරිත ක්‍රියාව කියලා. එතකොට එතෙන්දියා සමර්ථ වෙන්න ඕන අර සද්ධාදී ගුණධර්මයන් එක්ක මිශ්‍ර කරපු සිතක් නිසා පැටළුනේ මොකක්ද කියලා බලන්න. කොස්ස පුඩු කකුලේ බලන්න. ඉතින් හිමීට ඇදලා ගන්නකොට එයාට රිදුමක් නැහැ. ඒ අපි සාමාන්‍ය උදාහරණයක්. ඒක සාමාන්‍ය උදාහරණ. ඕක ටිකක් පතුරවනකොට හැම වැඩක් අස්සෙම. අපි සුචරිතය කියලා කිව්වෙම සුවයක් දෙන හැසිරීම. එක ක්‍රියාවක්. ඒ ක්‍රියාව හසුරවන්න ඕන තමාට සැනසෙන පිළිවෙල. එතකොට අපේ ජීවිතය හැමදාම වාඩි වෙන එක වුණා. පොඩ්ඩක් හරියට ඒක ගැලපෙන්නේ නැත්නම් එතෙන්දිත් ඒ වාඩි වීමත් එයාට සමාහිත දූෂිත දූෂණය වෙන්න කරුණු තියෙන්න පුළුවන්. මොකද එයා දැනගන්න ඕන සිත දූෂණය නොවන විදියට වාඩි වෙන්න ඇවිදින්න කතා මේ ආදී ඒ ක්‍රියාව පවත්තා. එතකොට කායගුත්ත වචීගුත්ත වචනවල එතකොට වචනේ කිව්වහම කතාවේදී දෙන්නේ වැඩි ගණනක් හෝ කතාවට ගිය ඇති ඒක එක පුජ්‍යලයාගේ ශබ්ද උච්චාරණ ඒ වගේම පාවිච්චි කරන වචන ඒ වගේම ඒ වචනත් එක්ක එන හැඟීම්වල ස්වરૂප හඳුනන්න පුළුවන් ඔය අවස්ථාවල් නොලදී එයාගේ වචනත් අරිට කැපෙන්න විරුද්ධ වෙන නැතව එලා ගන්න තරමින් වචන සංවිධාන වෙනකොටම තේරෙනවා ඇති යාට මගේ වචනේ දුස්චරිතයටපත් වෙනවා වචනේ මට පීඩා දෙන තත්ත්වයටපත් වෙලා දැන් එයා ඕන එකක් කියාපුවාවේ මම
මගේ වචනේ පාවිච්චි කරන්න ඕන මට සැප දෙන්න පිළිවෙලට මොකක්ද ditta dharma වශයෙන්වත් අපරාපරි වශයෙන්වත් උපපජ්ජ වශයෙන්වත් නරක විපාකයන් නොදෙන්න දැන් මට පේනවා ditta dharma වශයෙන්ම මගේ සිත දැන් වචන මේ පීඩාවට පත් කළේ නරක වචනයකුයි මම මේ කියන්නේ නරක වචන කියන්නේ අසභ්‍ය වචන නෙමෙයි තමාව දුකට හෙළමින් දුකට පත් කරන වචන ස්වરૂපයක් තමාගේ සිත තුළ මතුවෙලා මේ රිදුම එන්නේ ඒකේ කිරිසය දැනගන්න ඕන වචී ගුත්තේ කියන්නේ වචනේ සුචරිත බවට හරවන සුවයක් දෙන විදිහ වලට වචනේ හසුරවන්න දැනගන්න ඕන ඒ මොකටද මොකද්ද මේ බුදුහාමුදුරුවෝ මෙතින් මේ දෙවෙනි ගාථාවෙන් මේ පෙන්වන්නේ උන්වහන්සේ පෙන්වන්නේ අර කියන වට්ටෝරුව හොඳට ගොනුගොල්ලා ඒක හොඳට කැකෑරිලා වැඩ කරනකොට මේ ප්‍රතිඵලය එන්න ඕන කියන එක අන්න ඒ තරම් බුදුහාමුදුරුවෝ දැන් ලෙඩට බේත කියන මේ බේතක් හදන බේතක් හදාගන්න කියා දුන්නා වගේම බේත් වට්ටෝරුව දුන්නා වගේම උන්වහන්සේ ඒක තම්බනකොට නියම ගාන්ට එන හැටි ඔක්කොම ලකුණු පෙන්නන ඉතින් කිසිම මහන්සියක් නෑ අපිට තියෙන්නේ වට්ටෝරුව අරන් පාවිච්චි කරන එක විතරයි අපිට ඒක කිසිම හදන්න මොකුත් නෑ දැන් ඔක්කොම සුළුමල දීලා තියෙනවා ඒකට අපිට මේ කරන්න බැරි අපේ ළඟ තියෙන කෙලෙස් වල බලපෑම තවත් දුක් විඳින්න තියෙනවා නම් මේවා කරන්න බෑ ඒක හරි නමුත් යන්තම් හරි මේකට හිත ඉද දෙන්න පුළුවන් නම් සෑහෙන සැනසීමක් ලබන්න පුළුවන් ඒකට කාය ගුත්ත වචී ගුත්ත කියන මේ දෙකෙන් පෙන්වෙ මොකද්ද තමන්ගේ සංවිධාන ජීවිත සංවිධානයේ තමන්ට සුවයක් දෙමින් වැඩ කරනවා ඇති එතකොට මේ පෙන්වන්නේ මොකද්ද අර වට්ටෝරුව සංවිධාන වීමේ ප්‍රතිඵලයයි මේ පෙන්වන්නේ චුර දැන් යම් කිසි පුද්ගලයෙක් ඔයක සම්පූර්ණ කිරීමට ක්‍රියාව තමන්ට සැනසෙන විදිහට පාවිච්චි කිරීමටත් වචනය තමන්ට සැනසෙන විදිහට සංවිධාන කිරීමට සකස් කිරීමටත් යම් කිසි කෙනෙක් උත්සාහවත් වෙනකොට එතන තියෙනවා ඒ හැම තැනම තියෙනවා සද්ධාව තියෙනවා සතිය තියෙනවා ප්‍රඥාව සද්ධා සති ප්‍රඥා හිරි කියන අර මුල් ගාථාවේ කියපු කරුණ ඔක්කොම මේ හැම ක්‍රියාවටම ගොනු වෙලා තියෙන නිසායි ඒක ඒ විදිහට කරන්න පුළුවන් මේ. ඒකට ඒ බුදුහාමුදුරු හැම එකටම ඒක ආරෝපණය කළා නැත්නම් යොමු කළා පෙන්නවා අරවා තියෙනවද කියලා බලන්න බලපන් ඔබේ ක්‍රියාවල් වල කොතනද ඍදුමක් එන්නේ ඔබ ක්‍රියා කරන. ඒකට වචන වල කොතනද ඍදුමක් එන්නේ. එහෙම එන්නේ නැත්නම් ඔබ දැනගනින් අර මුල් වට්ටෝරුව හොඳට වැඩ කරන බව සිත්තේ. ඒකට එයාට නියම පාර නියම ක්‍රමය එයාටම තීරණය කරගෙන නිශ්මග ක්‍රියාත්මක කරන්න පුළුවන් ඊළඟට ආහාරයේ උදරේ යතෝ සච්ඡං කරෝමි නිද්දාන එපා පද දෙකයි ආහාරයේ උදරේ යතෝ මේ උදරේ කියන්නේ බඩට අපි කියනවා නමුත් උදරය කියන්නේ නොපැසුණු ආහාරවලට නොපැසුණු ආහාරයටයි ඔය උදර කියන වචනේ පාවිච්චි කරන්නේ ඒක ඔය දෙතිස් කුණපයන් පිළිබඳව විස්තරවලදී සමහර තැන්වල අඳහන් කරලා තියෙනවා උදරියං කරි සම්පිත්තං සෙම්මං කියන මේ විස්තරයේදී නොපැසුණු ආහාර කියන්නේ එතකොට ආහාරේ උදරේ යතෝ කියලා කිව්වේ ආහාර කියලා කිව්වේ පැවැත්ම ගැනීම අපි කියන්නේ කෑමට ඒ වචන පාවිච්චි කරා. ඉතින් කෑමට ආහාර කියලා කියන්නේ කනකොට තමයි පැවැත්ම ගෙන ඉන්නේ ඉස්සරහට. අන්න ඒක නිසා කෑම අපි නිකන් සාමාන්‍ය දල වශයෙන් ඒ වචනේ පාවිච්චි කරාට ආහාර කියන්නේ පැවැත්ම ගැනීම. ආහාර කියන්නේ පැවැත්ම ගැනීම. එතකොට යම්සේද යතෝ කියලා කිව්වේ යම්සේද ශරීරය ඇතුළේ මේ නැත්තම් තමන්ගේ බඩට වැටුණා ආ ආමාශයට වැටුණා වූ ඒ ආහාර යම්සේද ක්‍රියා කරන්නේ ඒ ආකාරයෙන් ය මේ පැවැත්ම ගෙන එන්නේ කියලා බුදුහාමුදුරුවෝ පෙතෙන් ඉස්සරහට දැම්මා ඒක
ඔක්කොම ගොනු කරලා එක පොට්ටනියක් වශයෙන් බඩේ තියෙන ආමාශයේ තියෙන ආහාරයේ යම් සේද ක්‍රියා කරන්නේ ඒ ආකාරයට අනුවයි මේ පැවැත්ම ගෙනෙන්නේ ඒ මොකද්ද ඒ කියන්නේ අර ආහාරයේ පිළිබඳව කබලින්ක ආහාරය පස් ආහාරය මනෝ සංචේතන ආහාරය විඥාන ආහාරය කියලා බුදුහාමුදුරුවෝ පැවැත්ම ගෙන ඒමට සහය වෙන කොටස් හතරක් පෙන්වනවා මොනවාද ආහාරයක් වශයෙන් ආමාශය දාන යම් යම් ද්‍රව්‍ය වර්ග හෝ දීර වර්ග හෝ මොනවා හෝ ඒවා පැහිලා මම මීට කලින් ඒ විස්තරය කළා ඒවා පැහිලා කුමාල බවට පත් වෙච්චහම තමයි ලේ ධාතුවට එකාසෙ ඒ ලේ ධාතුව එක්ක මේ හුමාලය අදින්නේ චිත්ත ශක්තිය නිකන්නේ එතකොට චිත්ත ශක්තියේ සිටේ හොඳ අදහස් තියෙන්න පුළුවන් නරක අදහස් තියෙන්න දැන් යම් කිසි කෙනෙක් ආහාරය අරගෙන නරක අදහස් වලින් ජීවත් වෙනවා නම් එයාගේ ජීවිතයට ඇදෙන්නේ නරක රසායන ස්වරූප අර සිටවිල්ල එක්ක මිශ්‍ර වෙනකොටම ඒවා පෙල්ලෙනවා නරකට ඒක නරකට පෙල්ලිටාම ලේ ධාතුවට එක ගියන් පස්සේ ඒ හැම වෙලේම මේක උෂ්ණත්වයේ වැඩි වෙලයි නරක සිටවිලි පහළ වෙන්නේ එතකොට ඒ ලේ ධාතුවට ඇතුල් වෙන්නේ තද උෂ්ණත්වයේ සංවිධාන කරන රසායන ශක්තිය එතකොට ඒ ඇතුළට ගියන් පස්සේ ඔන්න නොසන්සුන්කම් නොයවසුන්කම් නොයකුත් ඉක්මනින් කේන්තියාම නොයකුත් කාම චේතනා පහළ ආදී මේ රිදවන හැඟීම්මයි අර ලේ ධාතුව ඒ අර නරක හැඟීම් වලින් සකස් වූ රසායන එක්කාසු වෙච්ච ලේ ධාතුව සකස් වෙන්නේ අර විදිහට එතකොට ඒ විදිහට සකස් වෙන ඒ ලේ ධාතුව නිසා යාට සපව ජීවිත රටාවක් ගෙනියන්න මොනම ලිසිකින් වම් පුළුවන් වෙන්නේ නැහැ නිතරම එයා නිකන් 1000කින් පෙළෙන පුජ්‍යලේ 1000කින් පෙළනා වෙනවා එතකොට දැන් මෙතන බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ ඔය නීතිය ඔය ක්‍රමය ඒ ආහාරයත් එක්ක බලපානවා ඒ කියන්නේ ඒ කෑම වර්ග එක්ක ඒක නිසා බුදුහාමුදුරුවෝ දෙවෙනි පදයෙන් පෙන්වනවා සච්ඡං කරෝමි නිද්දානං කිය. ඒ සච්ඡං කරෝමි නිද්දානං කියුවේ මොකද අර ආහාරය තමන්ගේ ආමාශයට වැටෙනා වූ ඒ කබලින්ක ආහාරය තමන්ගේ ජීවිතයගේ පැවැත්ම ගෙනීමට එම යහපතක් වෙන සතුට උපදවන පිනවන ජීවිතයක් සකස් කිරීමට උපකාර වෙන ආකාරයෙන් අර ආහාරෝජාව ජීවිතමේ ලේ ධාතුවට මිශ්‍ර කර ගැනීමට සහය වශයෙන් කළ යුතු බුදුහාමුදුරුවෝ පෙන්වුවා සච්ඡං කරෝමි නිද්දානං කියලා. ඒ මොකද්ද? හැම වෙලේම සිටිවිලි එක්ක ඇත්තක් මිශ්‍ර කරන්න ඕන. ඒ ඇත්ත මිශ්‍ර කිරීමෙන් හැම වෙලෙම අර තමන්ගේ ජීවිතේ දුක් දීමට තියෙන ක්ලේශ ශක්තිය පාපී අනිච්ච දුක්ඛ අනාත්ම කියන එක ලෝකේ පාලනය කරන සත්‍ය තුනක් හැටියට. එතකොට මේකත් එම් පිටපණින් ඇත්තක් මේ දෙයක් නෙවෙයි. මෙතන මේ ඇත්තයි කියලා කතා කළේ හැම වෙලෙම යා දැනගන්න ඕන බාහිර ලෝකයේ සම්බන්ධයෙන් තමාට සැප විඳින්න බැරි කමත් ජීවිතයේ ඇතුලේ සැපයට අවශ්‍ය ශක්තිය සැදෙන සැදීමම ජීවිතයට සැපක් වන බවත් කියන මේ ඇත්ත බුදුහාමුදුරුවෝ වදාහරනවා හැම වෙලෙම පුජ්‍යලේකුගේ සිටිවිලි එක්ක මිශ්‍ර වෙලා තියෙනවා ඒ සිටිවිලි එක්ක මිශ්‍ර වෙන තරමට කෙලෙස් සම්පූර්ණයෙන්ම නැති වී යන කෙලෙස් නැති වී යන කියන්නේ මොකද්ද කෙලෙස් පාවිච්චි වෙන්නේ නැහැ ඒක ක්ලේශය කියන්නේ කාම ධාතුවේ කෙලෙස්ය කියන්නේ කාම ධාතුවේ ක්‍රියාකාරීත්වයක එක එක මට්ටම් ඒකට කියනවා කෙලෙස් කියලා කෙලෙස් කියන්නේ කිව්වේ කෙලසන වේ කියන්නේ කෙලසන වර්ග වලටයි කෙලස් කියන නාමය. මොකද්ද කෙලසන්නේ? කෙලසන්නේ ජීවිත සැපේ සම්පූර්ණයෙන්ම
කෙලෙසනවා ඒ මට්ටම් වලට සිත ආපු හැටි. ඒතකොට ඒ මට්ටම් කිව්වේ කාම දාතු නැත්තම් කාන්දම ඒ ඒ එන්න එන්න ඌෂ්ණය වැඩි වැඩි ඒකේ අංශල් ගාන වැඩි වෙනකොට අර තමාගේ සැනසිල්ල කෙලෙසන. ඒක නිසා කෙලෙස. එතකොට බුදුහාමුදුරුව මේ සත්‍යය එක්ක සත්‍යං කරෝමි නිද්ධාන මේ සත්‍ය ඇත්ත පාවිච්චි කරනකොට ඒ කෙලෙස් ඔක්කොම නැති වෙලා යනවා. ඒ කොහොමද? අර තමන්ගේ සනසිල්ල බාහිර ලෝකේ රූප ශබ්ද ගන්ධ රස ආදී කිසිවකින් බෑ. සනසිල්ල ලැබෙන විදියට හිත හදා ගැනීමම සනසිල්ලට හේතුයි කියා යම් කිසි කෙනෙක් තීරණය කළා ඒ සත්‍ය ඔස්සේ තමාගේ සිතුවිලි සම්බන්ධ කරනකොට එයාට එනවා එක්තරා මට්ටමක චිත්ත ස්වરૂපයක්. ඒ මොකද්ද? කිසි දෙයක් කිසි පුජ්‍යලේ තමන්ගේ හිතේ රැඳෙන්නේ නැති තත්ත්වයක් එනවා. තමන්ගේ හිතේ රැඳෙන්නේ නැහැ කිව්වේ අහවල් එක්කෙන අහවල් වස්තු අහවල් පුජ්‍යලේ ස්ත්‍රියක් හෝ පුරුෂයෙක් හෝ මේ ආදී වශයෙන් කිසිවක් හිතට නොයන ගතියක් එනවා. ඒ නේන්නේ මොකද? යම් කිසි දෙයක් හිතට ගන්නේ යම් කිසි පුජ්‍යලයේ එයින් යම් කිසි තමා ප්‍රයෝජනයක් ලැබීමට යම් කිසි තීරණයක් රැස් කර ගඳයි ඒ නිමිත්ත කෙරෙහි තමාගේ සිත පවත්තා. නැත්නම් නිමිත්ත සිතේ පවත්තා. දැන් මෙතන සත්‍යං කියන වචනේ ගත්තාම එයා දන්නවා බාහිර කිසිම හේකින් නිදාන बोरु अहट पेन कनट हेन एम देवल अभी एक अवधान एम करे एक सपक्ल बंड पुलवां अरे दर्शन सपक्ल बंड पुलवां किएके हंगीम कपिल तीन आहार पवैत्न गेनेट नम आहार पवैत्न गेनेम इतकोट उदर की नोपेसुन आहार ई आहार तमंट यहां आकार पवैत्म गेनेट गेनेट मे की सत्य स्वरूप चित्त पावच कर इतोटे सत्य स्वरूप पावचि मेदी अर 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 आहार ओजाव नरकर किलेट एंड बैग किलेट एंड बरी हेतु मुखद मैं तमंगि सिति सपजन पीरीवल्ट उमनाकर श्रद्धा प्रज्ञादि ये गुण अंट ऐति पवतुम सिति संविधान करना विना आहवल लेक्केना आहवल वस्तु आहवल दीपल किसी वक्त में आगे हिते पवत्ता गानी ना मुकद पवत्ता गानी ना ते एवा ओकोम पवत्ता ने एवं सफल लबना दाचिन हुई हम एवं सफल लबी नए की लदान ने क्या ना एवा हितर गान ना मैं कह या प्रधान वसें पावच करो ये आकार हम पावच ये नकोट वैन्य मुकाद्दे अलोभ अदोष अमोहादि वही निक्लेशी स्वरूप यंग सिते संविधान विवि अरे आहार कोट हतरे पेन्नवाने मनो संचेतना ये मनो संचेतना होंद वेनवा ये होंद सित आश्रित हेदेन्ना रसायन होंद सौम्यात्यक अति स्वरूप अल्ले धातु के कार इतकोट हरी नम हेमेले मे आयता आहारे विचरा मे मे बाहि लोके तमागिंग पीठ तमागि सिचुविलियोलिंग पीठ
කොයි එකක්වත් තමන්ගේ සැපයට උදව් ලබා ගන්න කරුණු නෙවෙයි තමන්ගේ සැපවදින විදිහට බලාම සැපව අවශ්‍ය පුජ්‍යලයා සැප ලැබෙන හේතුන් සිතත් එක්ක එක්කාසු කරනකොට අන්න සැපය ලැබෙන ඇති ඒ සැපය විඳින්මින් ඕන පුජ්‍යලයේ ඕන වස්තුවක් ආශ්‍රය කරන එතකොට ඒ වස්තුව ආශ්‍රය කරන්නේ සැප හෝ සැනසීම ලැබීමට නෙවෙයි සාමාන්‍ය සමාජයක ඉන්නකොට ඒවා අවශ්‍ය වෙනවා අර කාලයේ ගෙවිගෙන යන ගමන් සමාජ පැවතුම් වලට එයා එක්කාසු වෙන්න ඕන නිසා ඒ හැර සැප විඳීම මේ විදිහටයි කරෙන්න ඕනේ කියලා යමෙක් තීරණය කළා ඊට අනුව ඔහුගේ පැවතුම් පවත්වනවා නම් අන්න ඒකට කිව්වා සත්‍යයි කියලා ඒ සත්‍ය නිසා අර කෙලෙස් මොනම ලෙසකින්වත් මතුවෙන්නේ ඉඩක් නැහැ කෙලෙස් මතු නොවෙනකොට වෙන්නේ මොකද්ද ඒ කෙලෙස් වල ශක්තිය ක්‍රමයෙන් හීන වෙනවා අර කාන්දම් බලය පාවිච්චි නොකරනකොට ඒක බහින්න වගේ මේ මේකත් කාන්දමයි මේකත් පාවිච්චි නොකර ඉන්නකොට එහෙම් පිටිමි හිමින් හිමින් බයිනවා අන්න ඒකට ඒක නිසා බුදුහාමුදුරුවෝ කිව්වා සත්‍යං කරොම නිද්දානම් මේ සත්‍ය පාවිච්චි කිරීම නිසා මං කෙලෙස් සම්පූර්ණයෙන්ම නැති කරයි එතකොට මේ කෙලෙස් නැති කිරීම ඒ ක්‍රියාව නිසා නවසාමි පෙන්නනවා ඒ ඒ පැවතුම් නිසා සෝරච්ඡම් මේ ප්‍රමෝචන ඒ සෝරච්ඡම් මේ ප්‍රමෝචනම් කිව්වේ යම් කිසි සූර භාවයක් සෞරයි සූර භාවී කියන්නේ යම් කිසි ක්‍රියාවක හැකියාවක් කුසලතාවයක් ඉතින් ওই වචන එක එකව පාවිච්චි කරනවා නමුත් එක වචනයකට තියෙන්නේ එක අර්ථයයි ඉතින් නිකන් ගෑවිලා යන අර්ථයෙන් පෙන්වන්න පුළුවන් නමුත් මේක සෝරච්ඡම් කියන්නේ සුරත භාවය කියලා කියන්නේ ඒක කරන්න තමන් ළඟ තියෙන පුළුවන්කම එතකොට නහත බදාව දාරනවා ඒක කරන්න පුළුවන් සමර්ථකම් මොකද්ද ඒක කියලා කිව්වේ ඒක කියලා කිව්වේ අර මුලින් ඉඳලා සද්ධා වීජං තපෝට්ටිෝ ආදී වශයෙන් කියාගෙන ආවිල්ලා ඒ කියපු වට්ටෝරුව මේ කිව්ව සත්‍යං කරෝමි නිද්දානං කියන තැන දක්වා යම් කිසි කෙනෙක් නිශ්‍යාකාර ක්‍රියාත්මක කරගෙන ආවනම් නිශ්‍යාකාර ක්‍රියාත්මක කරගෙන ආවනම් ඒ ක්‍රියා කිරීමේ හුරුව ඒ මොකද්ද ක්‍රියා කිරීමේ හුරුව කිව්වේ හැම වෙලේම ඇත්තක් එක්ක තමාගේ සිතුවිලි මිශ්‍ර කර ගැනීම ඒ වගේම බාහිර ලෝකයේ කිසිවකට නොරැවට හැම වෙලේම පාපයත් එක්ක තමාගේ සිත එකාසු නොවි එයි අයිමී මේ ආදී මේ ක්‍රියාපද්ධතිය සංකීර්ණතාවක් ඒ පිළිබඳව හුරුකාරකම සුරත භාවයක් ඔහුට ඇති එතකොට ඒ හුරුවට අනුව බුදුහාමුදුරුවෝ දාරනවා යම් ප්‍රමාණයකටද ඒ හුරුව යමෙක් තුල තියෙන ඒ ප්‍රමාණයට එයා ප්‍රමෝචනං එයා නිතරම දුකෙන් මිදෙන්නේ විදිලයි ඒ දුකෙන් මිදෙලයි කිව්වේ දුක් ලැබෙන මොනම තත්ත්වයක්වත් ඒ සිතට ඇතුල් වෙන්න ඉඩ ලැබෙන්නේ නැහැ එතකොට දැන් මෙතන පෙන්වන්නේ විද්‍යාත්මක රටාවක් ඇතුලේ විග්‍රහ කරපු විස්තරයක් මේ ඉදිරිපත් වෙනවා. එතකොට දැන් මෙතන ඒ සුරත භාවය කොහොමද වෙන්නේ? ඒ සුරත භාවය හම්බි සකස් වෙච්චාම තමන්ගේ මිදීම සිද්ධ වෙනවයි කියලා කිව්වේ මොන ක්‍රමයටද ඒක වෙන්නේ කොහොමද කියලා අපි ටිකක් හිතුවොත් ඒක සිද්ධ වෙන්නේ මෙන්න මේ ආකාරයට. කොහොමද? අපේ සිතිවිලි වල බරසාර එක එක මට්ටම් තියෙනවා. කෙලස් එක්ක මිශ්‍ර වෙච්ච සිත දෙපින් එක්තරා වේගයක්. එතකොට අපි හැම වෙලෙම අපේ මනෝධාතුවේ සටහන් හැදිලා තියෙන්නම ක්ලේශ මිශ්‍රණයක් එක්කමයි. ලෝභය, ద్వේෂය, මෝහය, මානෙ, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය ආදී මේ කෙලෙස් මිශ්‍රණයකින් යුක්තව අඩුවෙන් හෝ වැඩියෙන් හෝ අදහස් එක්ක අපේ මනෝධාතුවේ සටහන් හැදිලා. එතකොට ඒ සටහන් අවදි කරලා නැවත ක්‍රියාවට දමන්න ඒ මට්ටමේ සිතිවිලි ඕන
ඒ මට්ටමේම සිතිවිලි වලින් ඕන ඒවා ක්‍රියාත්මක කරන්න. එතකොට අර සත්‍ය හිතේ දරාගෙන කෙලස් මිශ්‍ර නොවන ආකාරයෙන් තමාගේ සිතිවිලි සකස් වෙනකොට අර පරණ තමන් කෙලස් එක්ක සංවිධාන කරපු සකස් කරපු අදහස් එක්ක සම්බන්ධකම් පවත්වන සටහන් මොනම එකක්වත් ක්‍රියාවට වැටෙන්නේ නැහැ. ක්‍රියාවට වැටෙන්නේ නැත්තේ මොකද? මේ සිතේ තියෙන දැන් පවතින හොඳ හිතේ තියෙන වේගය මදි. ඒ සටහන් ක්‍රියාත්මක කරනවා අවදි කරනවා. ඒවා ඔක්කොම අක්‍රීය ස්වභාවය. ඒවට තාම අවදි කිරීමක් කරෙන්නේ නැහැ මේ සිත්වල. ඒ සිත් බොහොම සෞම්‍යයි. අන්න ඒ නිසා දුක් විඳින තත්ත්වයක් මේ සිතිවිලි වලින් ලබා ගන්න ඉඩක් නොලැබෙන්න ඕන. ඒක බුදුහාමුදුරුවෝ දාලා මේකයි මේ බුදුහාමුදුරුවන්ගේ මේ මොනවද සීසෑමේ ප්‍රතිඵලය මෙන්න මේ විදියටයි. ඒක කරන තරමට රත් වීමේ මිදිච්ච ගතිය නිතරම පවතිනවා කියලා. එතකොට දැන් ගාථා දෙක සම්බන්ධකම් ඒ කසී භාරද්වාජ සූත්‍රයේ අපි පෙන්වුවා. එතකොට මේෙන් පෙන්වන්නේ මොකද්ද? අර කසී භාරද්වාජ මේ බොහෝ මාන්නින් දිමිච්ච පුජ්‍යලෙක්. නමුත් ඒ පුජ්‍යලෙ ඇයිතරම් මානාධික වුණාට බමුණු කවුරුත් එහෙමයි. උන්වහන්සේ දැකවදාලා මෙයාට මේ නිදහසල වීමට වාසනා ගුණය තියෙන බව. එතකොට මේ විදිහේ දේශනාවක් කරන්න හේව කසී භාරද්වාජට වෙන උදාහරණයක් වෙන කෙනා ඒත පහසුවෙන් මේ ධර්ම කරමුට වඩන්ඩ පසුකම් අදිවේ. ඒක නිසා සී සෑමට පන්ද කළා. ඒ තරම් උසස් නැනවත් උත්තමයකේ පසුපස යන අපි නිකම් පස්සෙන් ගියාට මදි. ඒ අපි අසවලා පස්සෙන් යනවා කියන හැඟීම අපට දැනෙන්න ඕන. ඒ දැනෙන්න නම් මෙන්න මේ ක්‍රම අපේ ජීවිතෙන් පාවිච්චි කරන්න ඕන. ඔන්න ඕකයි අදට තියෙන දේශනාව. ඉතින් යමක් මේ පිළිබඳව අහන්න තියෙනවා නම් දැන් ඉතින් ඕන ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ප්‍රශ්න නෑ. හොඳයි. දැන් මේ පින්වත් පිරිස මේ සූත්‍රයේ මම හිතුවා තේරුම් ගන්න මාරුවේ කියලා. නමුත් අපට පේනවා බොහෝම ලේසියෙන් තේරුම් ගන්න තියෙන බව කීප දෙනෙකුගේ කතා වල වලින් අපි දැනගන්න ලැබුණා. ඒත් දැන් මේ එයින් පේනවා කලක් තිස්සේ ධර්ම සාකච්ඡාවට මේ තුඩු දීමේ මේ සම්බන්ධ වීමෙන් කොයිතරම් මට්ටමක් තම තමන්ගේ සිත්තුලට ඇවිල්ලාද කියලා. ඉතින් මේක මේ විදිහට දැන් දේශනාවලදී තෝරන්නේ නැහැ. මෙහෙම කියපු කොටස් විතරක් කියවෙනවා. මොකද දැන් මෙතන හොඳට පැහැදිලි වුණා. ඒක නිසා මේ පින්වත් පිරිස ඒවා ජීවිතයට සම්බන්ධ කරගෙන ජීවිතයේ සැනසෙන මට්ටමට හදා ගැනීමට මේවා උපකාර වෙන බව අපි පිළිගන්න අතර එයින් ජීවිතවලට වෙන්නා වූ යහපත සලකා සතුට වෙන්නා වූ ලෝකපාලක ශාසන පාලක මේ ස්ථානයටත් අන්‍ය ස්ථානටත් අපාපය සිදු කරන්නා වූ ස්ථානටත් අධිගෘහ සීලම දිව්‍යරාජ සමූහයා මෙයින් සතුටපත් වීමේ සෑම දිනාටම තම තමන්ගේ ජීවිත සැනසිරිදායක අන්දමින් සකස් කර ගැනීම සඳහා දිය සහායක් කළ හැකි උපකාරයක් කරත්වා ඒ දිව්‍යරාජ සමූහයාට තම තමන් නමින් සීමේ පරලෝකයේ මෞපියාදී ඥාති වර්ගයාට භූත පින්නතුන්ටත් ලෝසතුන්ටත් තම තමන්ටත් මේ ශක්තිය කාන්තයෙන් සියලු දුක් නිවාලන්නා වූ මා මහ නිවන් පිණිස හේතු වේවා යන ත්‍යාති කරගෙන එත්තාවතා චම්මේ කියන ගාථාව ආකාශට්ටාජ් බොම්මට ඥාතීන්ට පින් දෙන්නේ ධම්මේ යන
සමතම නිවන්සෝ ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමි. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා පචායනෝ චත්තාරෝ ධම්මා වද්දಂತಿ ආයුවන්නෝ සුකම් බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්තිමේව ච අතෝ නිබ්බාන සම්පත්ති. දුක් විඳින තත්ත්වයක් මේ සිතිවිලි වලින් ලබා ගැනීමට ඉඩක් නොලැබෙන්න ඕනෝ. එතකොට ඒක බුදුහාමුදුරුවෝ දාලා මේකයි මේ බුදුහාමුදුරුවන්ගේ මේ මොනවද සීසෑමේ ප්‍රතිඵලය මෙන්න මේ විදියටයි. ඒක කරන කරන තරමට අර රත් වීමේ මිදිච්ච ගතිය නිතරම පවතිනවා කියලා. එතකොට දැන් ගාථා දෙක සම්බන්ධකම් ඒ කසී භාරද්වාජ සූත්‍රයේ අපි පෙන්වුවා. එතකොට මේෙන් පෙන්වන්නේ මොකද්ද? අර කසී භාරද්වාජ මේ බොහෝ මාන්නෙන් දිමිච්ච පුජ්‍යලේ. නමුත් ඒ පුජ්‍යලේ අයිතරම් මානාධික වුණාට බමුණු කවුරුත් එහෙමයි. උන්වහන්සේ දැකවදාලා මෙයාට මේ නිදහසන වීමට වාසනා ගුණේ තියෙන බව. එතකොට මේ විදිහ දේශනාව කරන්න හේතුව කසී භාරද්වාජට වෙන වෙන දේවල් උදාහරණයට අරගෙන පෙන්වනවා නම් මේ තරම් පහසුවෙන් මේ ධර්ම කර්මය ඌට වටහා ගන්න පහසුකම් මදි වෙන. ඒක නිසා සී සෑමටම සම්බන්ධ කළා මේ කෙලෙස් නැති කිරීම බුදුහාමුදුරන්ගේ මේ පෙන්වීම කොයිතරම් ගැළපිච්ච ස්වරූපයක් ඒක තියෙනවාද කියලා හිතනකොට අන්න ලෝතුරා බුදුරේ ප්‍රඥා සම්පත්තියේ තියෙන අගය හිතලා උන්වහන්සේ පසුපස යන්න අපට හම්බෙච්ච එකයි කොයිතරම් වාසනාවක්ද කියලා අපට හිතා ගන්න පුළුවන්. ඒ තරම් උසස් නැනවත් උත්තමයේ පසුපස යන අපි නිකම් පස්සෙන් ගියාට මදි. ඒ අපි අසවලා පස්සෙන් යනවා කියන හැඟීම අපට දැනෙන්න ඕන. ඒ දැනෙන්න නම් මෙන්න මේ ක්‍රම අපේ ජීවිතෙන් පාවිච්චි කරන්න ඕන. ඔන්නෝකයි අදට තියෙන දේශනාව. ඉතින් යමක් මේ පිළිබඳ ඉමිනාතේ සමිජ්ජතු